Hello everyone. Must සහ should යොදාගන්නේ කොයි විදිහටද කියන එක අද දවසේ අපි සාකච්ඡා කරනවා. මේවා model auxiliaries කියලා අපි හඳුන්වනවා. ආදර්ශ උපකාරක ක්‍රියාපද කියලා. අපි මුලින්ම බලමු සාමාන්‍ය වාක්‍යයක් ගොඩනගා ගැනීමේදී බහුලව භාවිතා වෙන පුද්ගල සර්වනාම කීපයක් සම්බන්ධව. I, we, you, they, she, he, it. මෙන්න මේ දේවල් අපට නිතර දෙවේලේ කර්තෘ පදේශේ යොදා ගන්නට සිද්ධ වෙනවා. මේට අමතරව ඕනෑම ඒකවචන හෝ බහුවචන නාම පදයක් සමග මම මේ දැන් කියන්න යන ක්‍රමය භාවිතා කරන්න ඕනේ. should කියන උපකාරක ක්‍රියාව අපි භාවිතා කරන්නේ යම් දෙයක් කළ යුතුයි කියන අදහස ප්‍රකාශ කරගන්න. must භාවිතා කරන්නේ එකී ක්‍රියාව අනිවාර්යයෙන්ම කළ යුතුයි. අනිවාර්යයෙන්ම කළ යුතුයි කියන අදහස ගෙන දීම සඳහා භාවිතා කරන ආදර්ශ උපකාරක ක්‍රියාවක්. නමුත් විශේෂත්වය තමයි should සහ must මේ යන දෙකෙන් කොයික යෙදුවත් අපි ඊළඟට යොදාගත යුත්තේ ප්‍රධාන ක්‍රියාවේ මුල්ම ස්වරූපයයි. Base form of the verb, the original form, the verb stem. මෙන්න මේ වාගේ විවිධ නම් වලින් හඳුන්වන ක්‍රියාවේ මුල්ම ස්වරූපය. එහෙම නැත්නම් ක්‍රියාවේ ප්‍රකෘති ස්වරූපය. බොහොම සරලවම කියතොත් ක්‍රියාපදයක් අපට මුලින්ම හමු වෙන ස්වරූපය තමයි මෙතන තබා ගන්න ඕනේ. අපි මේ සම්බන්ධ උදාහරණ සහිතව සාකච්ඡා කරමු. එතකොට ඔයාට මේ පාඩම මීටත් වඩා හොඳට තේරුම් ගන්න හැකියාව ලැබෙනවා. අපි බොහොම සරල උදාහරණයක් ගමු. මේ සියලුම කර්තෘ පද සමග ක්‍රියාපදයේ යෙදෙන්නේ එක විදිහට කියලා අපි දැන් මුලින්ම ඉගෙන ගත්තානේ. I should do, we should do, they should do, he should do. මෙන්න මේ ආකාරයට එකම විදිහට තමයි යෙදෙන්නේ. I should do it. මම එය කළ යුතුයි. අපි should වෙනුවට must භාවිතා කළොත් ඒක අනිවාර්යෙන් කළ යුතුයි කියන අදහස එනවා. I must do it. I must do it. She should go home now. එය දැන් ගෙදර යා යුතුයි. ඒක අනිවාර්යෙන් කළ යුතු නම් එය කියන්න ඕනේ must කියන උපකාරක ක්‍රියාව භාවිතේ. She must go home now. She must go home now. We should be silent. අන්න දැන් බලන්න අපි මෙතෙන්ද be කියලා භාවිතා කරනවා. උපකාරක ක්‍රියාවෙන් පසුවේ should එහෙම නැත්නම් must කියන උපකාරක ක්‍රියාවෙන් පසුවේ අපි අනිවාර්යයෙන්ම ප්‍රධාන ක්‍රියාවක මුල්ම ස්වරූපය භාවිතා කළ යුතුයි. ඒ අනුව be කියන ක්‍රියාපදයේ අනෙක් අවස්ථා ටික තමයි is, am, are, was, were වැනි ක්‍රියාපද. ඉතින් එවැනි ක්‍රියාපදයක් කිසිම දවසක should, must වැනි උපකාරක ක්‍රියාපදයකින් පසුව යෙදෙන්නේ නැහැ. මම මුලින්ම පාඩම පටන් ගන්නකොටම කියලා දුන්නා අනිවාර්යයෙන්ම අපි මෙවැනි උපකාරක ක්‍රියාපදයකට පසුව තැබිය යුත්තේ අදාළ ප්‍රධාන ක්‍රියාවේ මුල්ම ස්වරූපයයි කියලා. ඒ අනුව is, am, are, was, were වැනි ක්‍රියාපදවල මුල්ම ස්වරූපය තමයි be කියලා කියන්නේ. අන්න ඒ නිසා තමයි අපි should be, must be ලෙස ක්‍රියාපදය යොදාගන්නේ. We should be silent. අපි නිහඬ විය යුතුයි, නිශ්ශබ්ද විය යුතුයි. We must be silent. අපි නිහඬ විය යුතුමයි, නිශ්ශබ්ද විය යුතුමයි. She shouldn't go home now. ඇය දැන් ගෙදර නොයා යුතුයි. She shouldn't go home now. ඇය දැන් ගෙදර නොයා යුතුමයි. ඒ අදහස ප්‍රකාශ කරන්න අපි mustn't පාවිච්චි කරනවා. She mustn't go home now. මම මේ කියලා දුන්න නියතය අදාළ වන්නේ must සහ should කියන උපකාරක ක්‍රියාපද දෙකට පමණක් නෙවෙයි. එහෙනම් මෙන්න දැන් කියලා දෙන විශේෂම කාරණාව ඔයා අල්ලගන්න ඕනේ. I, we, you, they, he, she, it වැනි ඕනෑම කර්තෘ පදයක් සමග will, shall, may, might, would, can, could, must, should වැනි ආදර්ශ උපකාරක ක්‍රියාපදයක් යොදා ගන්න පුළුවන් එකසේ සියලුම කර්තෘ පද සමග මෙන්න මේ කියන උපකාරක ක්‍රියාපද එකසේ භාවිතා කරන්න පුළුවන්. ඔන්න පළවෙනි ලක්ෂණය. දෙවෙනි එක තමයි එකී උපකාරක ක්‍රියාපදයකට පසුවේ අනිවාර්යයෙන්ම ඔබ භාවිතා කළ යුත්තේ ප්‍රධාන ක්‍රියාවක මුල්ම ස්වරූපයයි.
අපි ඒකට තමයි කිව්වේ the base form of a verb. එහෙම නැත්නම් කියනවා කිව්වා verb stem ක්‍රියා ධාතුව. The original form of the verb. ප්‍රධාන ක්‍රියාවේ මුල්ම ස්වරූපය භාවිතා වෙනවා කියලා මතක තියාගන්න. ඒ නිසා තමයි අපිට කිසිම දවසක මෙන්න මේ වගේ උපකාරක ක්‍රියාපද සමග goes, doing, has, is, am, are දක්නට ලැබෙන්නේ නැත්තේ. හේතුව ඒවා යොදා ගන්නට බෑ. ඒවායේ මුල්ම ස්වරූපයන් තමයි මෙකී උපකාරක ක්‍රියාපද සමග යොදා ගන්න ඕනේ. එහෙනම් දැන් ඔයාට තේරෙනවා ඇති must සහ should කියන වචන දෙක විතරක් නෙවෙයි අනෙකුත් උපකාරක ක්‍රියාපද සමග මෙන්න මේ වාගේ ප්‍රධාන ක්‍රියාපදයක් යොදන කොටත් ඔයා මොනවද සැලකිල්ලට ගන්න ඕනේ කියලා. මේක ඉංග්‍රීසි භාෂාවේ නියතයක් වන බැවින් ඔයා මේක හොඳින් මතක තියාගන්න ඕනේ භාෂාව පුරාවටම. එබනම් යලිත් ඉක්මනින්ම මම ඊළඟ පාඩම අරගෙන එනවා. ඔයා මේවා සියල්ල හොඳින් මතක තියාගෙන සූදානම් වෙලා ඉන්න. Hi everyone, I am Shadi Premchandra, retired army officer. Today I thought to make a video like this to bring you an important message regarding English language. Because today we can't keep away from this language at all. We know nowadays how people are struggling to learn this language. Some people give up learning this language because of that effort. Sometimes they may not be able to find out a good English teacher. I also had a lot of problems then with this language. Although I spoke in English, I made so many grammatical mistakes. To overcome from this grammatical mistake, I needed to find out a good English teacher with proper instructions. One day I saw a video clip on YouTube called Saman Yapa. I watched it. I was mesmerized to see the way of his narration, his pronunciation, and his solemn voice. At that moment I thought he is the most suitable instructor for me to get improve my knowledge. By sending a small message to WhatsApp, I joined his classes. I got to improve my knowledge within short period. The specialty I see in these classes, the opportunity we have to speak in English. No matter how much knowledge we have, if you don't have opportunity to speak in English or practice it, we can't handle this language as we wish. If you join Saman Yapa classes, you can find all these opportunity. So, if you really want to get improve your knowledge within short period like me, the Saman Yapa sir is there to help you. By taking part in his classes, you can get more beneficials. Why I say so? Because I know how I got to improve my knowledge by participating in his classes. That's why I mentioned you to participate in his classes and get the beneficial of it. You have the opportunity. Try once and feel the difference. I wish you all the best and good luck. Thank you. මාගාව බොහෝ අය ඉගෙන ගන්නවා. විවිධ වෘත්තිකයෝ. අපේ රටේ ඉඳන් විතරක් නෙමෙයි විදේශගත වෙලා ඉඳන් ඉගෙන ගන්නවා. නමුත් බොහෝ දෙනෙක් මට මේ අවස්ථාවේදී ඉදිරිපත් කරන්න බෑ ඔවුන්ගේ පෞද්ගලිකත්වය ආරක්ෂා කරගන්න අවශ්‍ය වන නිසා. මම කිසි කෙනෙකුට බලපෑමක් කරන්නෙත් නැහැ. මගේ වීඩියෝ එකට පෙනී සිටින්න එහෙම නැත්නම් මම වෙනුවෙන් ඔයා කතා කරන්න කියලා. ඔයා මෙන්න මේ වගේ ඉංග්‍රීසි කතා කරන්න අතිදක්ෂයෙක් වෙන්න කැමති නම් ඔයා දැන්ම තිරේ දිස්වන අංකයට WhatsApp පණිවිඩයක් යොමු කරන්න. So bye for now. නේවාසිකව පුහුණුව ලැබමින් හොඳට චතුර විදියට ඉංග්‍රීසි කතා කරන්න කැමති නම් ඉංග්‍රීසි භාෂාව විධිමත්ව හරියට ඉගෙන ගන්න ගමන් ඉංග්‍රීසි හරියටම කතා කරන්න ප්‍රායෝගික පුහුණු වැඩසටහන් සමග ප්‍රායෝගිකවම ඉංග්‍රීසි කතා කරන්න ඔයා කැමති නම් අනිවාර්යයෙන්ම තිරේ දිස්වන අංකයට WhatsApp පණිවිඩයක් දාන්න. ඔයාට පන්තිවලට එහෙම සහභාගී වෙන්න බැරි නම් මොකද විදේශගත වෙලා ඉන්න අයට මේක ප්‍රායෝගිකව කරන්න බෑ. ඒ නිසා ඒගොල්ලන්ට පුළුවන් ඔන්ලයින් හරහා මේ පන්ති වලට සම්බන්ධ වෙන්න. ඔයාලට වඩාත් උචිත වෙන ක්‍රමවේදය තමයි ඉන්ඩිවිජුවල් ක්ලාස් එක ඉගෙන ගන්න එක. ඉතින් මේ පාරේ උසස් පෙළට පෙළී ඉන්න දුවා දරුවන්ට පුළුවන් ඔන්ලයින් ක්‍රමයට යන්නේ නැතිව නේවාසික පුහුණුවකට දින 21කට 25කට එහෙම නැත්නම් දින 30කට එකතු වෙන්න පුළුවන්. ජීවිතේම වෙනස් කරලා පෙන්වනවා. කයිවාරු නෙවෙයි කරලා පෙන්වනවා. ඇවිල්ලා බලන්න. ඔයාට සැබෑ වෙනසක් සිද්ධ වෙයි. මොකද විධිමත්ව ව්‍යාකරණානුකූලව ඉගෙන ගන්න ගමන් පුහුණු වීම කරනවායි කියන කේම තේරුම දවස අවසානයේ වෙන්න කලින් හැම මොහොතකම ඔයාට ඉංග්‍රීසි කතා කිරීමේ පුහුණුවේ හැකියාව ලැබෙනවා. ඉතින් ඒක දින ගණනාවක් එක දිගට කරනකොට බොහෝ දැනුම් සම්භාරයක්. ඒ වගේම ඔයාට අවශ්‍ය කරන ඕනම දෙයක් ඉංග්‍රීසි භාෂාවෙන් කීමේ හැකියාව ප්‍රගුණ කරගන්න පුළුවන්.
එහෙමනම් ඔයාලට පුළුවන් ජීවිතේම වෙනස් කරන මේ පාඨමාලාවට ඉන්න. වයස් ભેදයක් නැහැ. ඔයාගේ පෙර දැනුම මොකක්ද කියන එක මට අදාළ වෙන්නේ නැහැ. ඔයා මෙතෙන් ආවට පස්සේ හරියට වැඩ කරන්න, කම්මැලි නොවි පුහුණු වෙන්න, මම කියන විදිහට වැඩ කරන්න අනිවාර්යයෙන්ම ඔයාට අති විශිෂ්ට ප්‍රතිඵලයක් ලැබෙනවාමයි. ඒ හුදෙක් සර්ටිෆිකේට් එකකට සීමා වෙච්ච සංකේතයක් නෙවෙයි. ඔයාගේ ජීවිතේම වෙනස් කරනවා ප්‍රායෝගික පුහුණුවක් තුලින්.